ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද අරගෙන වෙලා තියෙනවා අප්ඩේට් වෙච්ච Deriv trading view එකේ අලුතෙන් ආපු ඉන්ඩිකේටර් එකක් එක්ක ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එක බලන්න කලින් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඒ වගේමයි පහළ දෙන bell icon එක click කරලා තියන්න අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකින් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි trading view platform එකේ link එක අපිට මේ Deriv platform එකෙන් යන්න option එකක් නැහැ. trading view එකේ link එකම description එකේ වගේම පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් Deriv updated trading view platform එකට ඒ පහළ link එකෙන් යන්න. ඉතින් ඒකත් මතක් කරනවා. ඒ වගේම තව චූටි දෙයක් තියෙනවා මතක් කරන්න. චූටි දෙයක් නෙමෙයි මේක මට ලොකු දෙයක්. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලනවා. මොකද ඔයා වගේම මේක ගැන දෙයක් යාළුවොත් ඉගෙන ගනි මේ වීඩියෝ එක බැලුවොත්. ඒ නිසා ඔයා ඉන්න groups වලට ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න කියලා ආරාධනා කරනවා. හරි. එහෙනම් වැඩි කතා නැතුව අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට යමු. හරි. Deriv trading view platform එක ඔයාලා දන්නවා පහුගිය දවස්වල වැඩ කරන්නේත් නැතුව තිබ්බ එකපාරට. දැන් නම් වැඩ කරනවා. ඉතින් එක එක issues ආවා පහුගිය දවස් ටිකේ. ඒකට reason එක ඒකට හේතුව තමයි Deriv platform එක අප්ඩේට්ස් වෙනවා. අපි දන්නවා මේ ජනවාරි වල ඉඳලා බොහෝ දුරට අපිට binary.com එකේ ට්‍රේඩ් කරන්න බැරි වෙයි. Deriv.com එකේ තමයි ට්‍රේඩ් කරන්න වෙන්නේ. ඉතින් ඒකට trading view කියන එක නැතුවම බැරි දෙයක් අපිට අපේ ට්‍රේඩින් වැඩ කරන්න. ඉතින් කලින් Deriv එකට trading view platform එක තිබ්බේ නැහැ. දැන් ඔන්න Deriv එකට implement කරලා තියෙනවා යාලා trading view එක. ඉතින් දැන් trading view එක හරි ලස්සනයි smoothly run වෙනවා. කලින් තිබ්බට වඩා කලින් තිබ්බේ ටිකක් පොඩි පරණ look එකක් නේ. all look එකක් තමයි තිබ්බේ. දැන් එහෙම නෑ. දැන් හරි ලස්සනට smoothly මේ වැඩේ කරන්න පුළුවන් විදිහට Deriv platform එක Deriv trading view platform එක develop කරලා තියෙනවා. හරි. ඉතින් මේකෙදි original trading view platform එකේ තියෙන ගොඩක් අලුත් indicators උත් මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අද මේකේ කරන්නේ යා අලුතෙන් ආපු indicator එකක් එක්ක trading strategy එකක්. ඒ නිසා මේක බලන්න කියලා ආරාධනා කරනවා. හරි. අපි එහෙනම් අපේ ස්ට්‍රැටජි එකේ settings ටික මුලින්ම හදාගමු. මේකෙදි ඔයාලට කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. විශේෂයෙන් කැමති volatility මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. volatility 10 එකේ ඉඳලා 100 වෙනකම් කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න. 1s මාකට් සිලෙක්ට් කරගන්න එපා. මම මෙතනදී volatility 100 index එක සිලෙක්ට් කරගන්නවා. trading method එක විදිහට මම මෙතනදී rise and fall කියන එක සිලෙක්ට් කරගන්නවා. duration එක මම මෙතනදී 5 minute තමයි දාගන්නේ. ස්ටේක් එක ගද්දී මම හැමදාම මතක් කරනවා ස්ටේක් එක කියන්නේ ගොඩාක් වැදගත් දෙයක්, ගොඩාක් වැදගත් සාධකයක් අපේ මේ ට්‍රේඩින් වල. ඒ නිසා අනිවාර්යයෙන්ම ස්ටේක් එක ගද්දී ගොඩක් කල්පනාකාරී වෙන්න මැනේජ්මන්ට් එකක් විදිහට හදාගෙන මේ වැඩේ කරන්න. අපේ ට්‍රේඩින් සෙෂන් එකක් ප්ලෑන් කරන්න හැම වෙලෙම කරන්න කලින්. ඊට පස්සේ ප්ලෑන් එකේ විදිහට තමයි ස්ටේක් එක ගන්න ඕනේ. හරි. ඉතින් මම මෙතනදී ස්ටේක් එක මේ විදිහටම තියන්නම්. ඊළඟට allow equal කියන එකේ ටික් එක දාලා තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්නදී මම පහලින් දාලා තියෙනවා link එක. ඒ link එකට ගිහිල්ලා Deriv trading view platform එකට එන්න. මේ තියෙන අපේ අලුත් Deriv trading view platform එක. හරි. ඉතින් මේකෙදි මම මෙතන volatility 100 index එක select කරගන්න. මෙතන 100 තමයි තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම්. අලුත් එකේ පොඩ්ඩක් වෙනස් මේක select කරගන්න අපිට interface එක. ඔයා මෙතන R100 කියන තැන ඇවිල්ලා දැන් මෙන්න මෙතන ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති මාකට් එකක්. මේක ඔරිජිනල් trading view platform එකේ විදිහටම තමයි දැන් මෙතන දීලා තියෙන්නේ. හරි. ඔයාට ඕන volatility 100 නම් 100 type කරන්න. 10 නම් 10 type කරන්න. ඔයාට පේනවා. ඒ වගේම තමයි 75 නම් 75 type කරන්න. මේ Deriv කියන කැටගරි එකට එලා තමයි ඔයා එක කරන්න ඕනේ. මට ඕනේ volatility 100 මම එනම් මෙතන volatility 100 එක සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊළඟට duration එක මම මෙතනින් 1 minute candles තමයි දාගන්නේ. අපි මෙතන 1 minute candles වලට මාරු කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මෙතන click කරලා 1 minute වලට මාරු කරගන්න. මේ විදිහට ඔයාලට add කරගන්න ඕන නම් මේ duration ටික මෙන්න මේ තරු ලකුණු උඩ click කරන්න. 1 minute එක ඉස්සරහින් තරු ලකුණු උඩ, 2 minute එක ඉස්සරහින්, 5 minute එක ඉස්සරහින්. මේවා නම් මේ strategy වලට අදාළ නැහැ. මම මේක නිකන් add කරගෙන තියාගෙන ඉන්නේ. 1 minute candle තමයි අපිට මෙතන ඕන වෙන්නේ. මම නිසා 1 minute duration එක දාගන්නවා candles වල. හරි. ඊළඟට අපි මේකට indicator add කරගන්න ඕනේ. අපි මේකට indicator එකක් add කරගන්නේ මෙන්න මෙතනින්. ඔයාලට පේනවා ඉතින් මෙතනත් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. මෙන්න මේ indicator කියන එක click කරන්න. click කරලා
මෙතන ඔයා සර්ච් කරන්න TSI කියලා. TSI කියලා සර්ච් කරාම ඉස්සර නම් ඔයාට ආවේ True Strength Index කියන ඉන්ඩිකේටර් එක විතරයි. ඔන්න දැන් අලුතෙන් ඉන්ඩිකේටර් එකක් ඇවිල්ලා තියෙනවා Trend Strength Index කියලා ඉන්ඩිකේටර් එකක්. මම මෙන්න මේ Trend Strength Index කියන එක තමයි මෙතනදී සිලෙක්ට් කරගන්නේ. හරි. ඔන්න Trend Strength Index එක මම මෙතන සිලෙක්ට් කරගත්තා. මේ තියෙන අපේ ඉන්ඩිකේටර් එක. හරි. මම මේ ඉන්ඩිකේටර් එකේ settings පොඩ්ඩක් වෙනස් කරගන්නවා. මේකේ ඔයා එන්න මෙන්න මෙතනින් settings වලට. මෙන්න මේ settings icon එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මේකේ period එක 14ක් කියලා තියෙන එක period එක මම දාගන්නවා 11ක් විදිහට. දාගෙන okay බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට තව පොඩි වැඩක් කරන්න ඕනේ. ඒ තමයි මේකට zero line එකක් ඇඳගන්න එක. මොකද්ද zero line එකක් කියලා කියන්නේ? zero line එකක් කියලා කියන්නේ මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ 1.5 බිඳුව ඍණ 0.5 ඍණ 1. මේ විදිහට prices දීලා තියෙනවා මේ ඉන්ඩිකේටර් එකේ. අපිට තියෙන්නේ මෙන්න මේ බිඳුව කෙලින් මෙන්න මේ වගේ line එකක් place කරගන්න. කොහොමද අපි ඒක place කරන්නේ? හරිම ලේසි. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් horizontal line එකක් ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන් ඇවිල්ලා horizontal line කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මෙතනින් paste කරන්න. හරි. ඔන්න දැන් මේ line එක ඇඳිලා තියෙන price එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. 0.001.6. අපිට ඕනේ මේක බිඳුවෙන්. එහෙනම් අපි ඒක වෙනස් කරගමු. ඔයාලට පුළුවන් මෙන්න මේ අපි ඇඳගත්ත horizontal line එක උඩ ක්ලික් කරලා එන්න settings වලට. මෙන්න මෙතන settings tab එකට එන්න. ආවට පස්සේ මෙන්න මේ coordinates කියන තැන ඔයාලට පෙන්නනවා price කියලා එකක්. බලන්න මෙතන තියෙන price එකම තමයි මෙතනනුත් පෙන්නන්නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන අපිට ඕනේ price එක type කරගන්න. එතකොට automatically මේ line එක ඒ අදාළ තැනින් ඇඳෙනවා. දැන් මම මෙතන 0.000 දාලා okay බටන් එක ක්ලික් කරනවා. හරි. දැන් ඔයාලට පේනවා මේ price එක හරියටම බිඳුවට ඇවිල්ලා තියෙනවා. හරි. ඒ කියන්නේ මේ line එක හරියටම දැන් zero line එකක් විදිහට තියෙනවා. ඉතින් ඔක එහෙට මෙහෙට යනවට බයයි නම් ඔයාලට පුළුවන් මෙතනින් lock කරගන්න. දැන් මේක කොහෙවත් යන්නේ නැහැ. හරි. මේ එහෙට මෙහෙට වෙන්නේ නැහැ. දැන් ඔයාලට තියෙන්නේ මේ ට්‍රේඩින් මෙතඩ් එක කොහොමද වෙන්නේ කියලා බලන්න. හරි. දැන් අපි මේකෙදි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ මෙන්න මේ වගේ අවස්ථාවකදී. හරි. මත මාකට් එකේ ෆියුචර් ප්‍රෙඩික්ෂන් එක අපි කරන්නේ මෙන්න මේ වගේ අවස්ථාවකදී. අපි ගත්තොත් එහෙම මේ අපි අඳගත්ත zero line එක මේ TSI Trend Strength Indicator එක මෙන්න මේ විදිහට පහළට ක්‍රොස් කරනවා. හරි. මේ මෙතනින් මෙයා පහළට ක්‍රොස් කරනවා. මෙන්න මේ වගේ පහළට ක්‍රොස් කරනවාදී මෙන්න මෙතනින් තමයි මේක ක්‍රොස් වෙන්නේ. මෙන්න මේ ක්‍රොස් වෙන තැනදී තමයි අපි කියන්නේ මාකට් එක මේ වෙලාවේ ඩවුන් වෙන්න යනවා. එහෙම නැත්නම් ට්‍රෙන්ඩ් එක lower trend එකක් down trend එකක් වෙන්න යනවා කියලා කියන්නේ. මේක long term trend එකක් නෙමෙයි short term trend එකක් තමයි මෙතනදී අපි බලන්නේ. හරි. එහෙනම් මෙතනදී down trade එකකට market එක down වෙනවා කියලා වාට signal එකක් හම්බ වෙනවා. මෙතනින් up වෙනවා කියලා signal එකක් ඇවිල්ලා ඒ වගේම down වෙනවා කියලා signal එකකුත් මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඊළඟට මෙතන ගත්තොත් මෙන්න මෙතන තවත් ඔයාට සිග්නල් එකක් හම්බ වෙනවා මාකට් එක අප් වෙන්න යනවා කියලා. හරි. මෙන්න මේ වගේ අර zero line එක ඉහළට ක්‍රොස් කරනවා නම් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. හරි. zero line එක පහළට ක්‍රොස් කරනවා නම් මාකට් එක down වෙනවා. zero line එක ඉහළට ක්‍රොස් කරනවා නම් මාකට් එක අප් වෙනවා. ඔය විදිහට තමයි මෙතනදී අපි මාකට් එකේ මොකද වෙන්නේ කියන දේ බලන්නේ. හරි. මේ ඉන්ඩිකේටර් එක විතරක් පාවිච්චි කළා හරියන්නේ නැහැ. ඊළඟට අපි තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. ඔයාලා දන්න කවුද? බෝලිංග බෑන්ඩ් කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙතන ඉන්ඩිකේටර්ස් වල BB කියලා සර්ච් කරන්න. එතකොට බෝලිංග බෑන්ඩ් කියන ඉන්ඩිකේටර් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක එන්ට්‍රි පොයින්ට් එකක් එක්කම ඔයාලට පෙන්නන්නම් මොකද්ද මෙතන වෙන්නේ කියලා. අපි එන්ට්‍රි පොයින්ට් එකත් එක්කම බලමු මෙන්න මෙතන. හරි. මම මෙතන ඇඳ ගන්නම් vertical line එකක් ඔයාලට බලන්න. මේක මෙහෙමයි
ට්‍රේඩ් එකට එන්න වෙන සහ කන්ෆර්මේෂන් එක ගන්න. දැන් මෙතන ගත්තොත් එහෙම ඔයාලට පේනවා මෙන්න මෙතන අර TSI එක 0 ලයින් එක පහළට ක්‍රොස් කරනවා. පහළට ක්‍රොස් කරනවා කියන්නේ මොකද්ද? මාකට් එක ඩවුන් වෙනවා කියලා වාට සිග්නල් එකක් හම්බ වෙනවා. හරි. ඒ වගේම තමයි බූලිංග බෑන්ඩ් එකේ බලන්න මෙන්න මේ විදිහයි. මම කලින් කරපු ස්ට්‍රැටජි එකත් මේ දේ ඔයාලට කියලා දුන්නා. හරි. බලන්න මේ බූලිංග බෑන්ඩ් එකේ මෙයා පහළට ක්‍රොස් කරද්දී මාකට් එකට මොකද වෙලා තියෙන්නේ? මාකට් එකත් ඉහළ ඉඳලා පහළට. එහෙම නැත්නම් අපි කියන අපර් බෑන්ඩ් එකේ මේ උඩ තියෙන ලයින් එකේ ඉඳලා තමයි පහළට එන්නේ. ඇවිල්ලා මේ මැදින් තියෙන ලයින් එක අපි කියන මේක 20 සිම්පල් මූවින් ඇවරේජ් එකක් තමයි තියෙන්නේ. හරි. මෙන්න මේ ලයින් එක මෙයා පහළට ක්‍රොස් කරද්දිම මෙන්න මේ ලයින් එකත් පහළට ක්‍රොස් වෙනවා. මේක වැදගත්. උඩ ඉඳලායි පහළට එන්න ඕන. දැන් මේ පේනවනේ. උඩ ඉඳලා තමයි මෙයා පහළට එන්නේ. දැන් මෙහි ඉඳලා ඇවිල්ලා මෙතනින් පහළට ආයි ක්‍රොස් වුණාට ගන්නෙ නැහැ. හරි. එහෙම ගන්නෙ නැහැ. අනිවාර්යයෙන්ම මෙහි ඉඳලා තමයි උඩේ ඉඳලා තමයි එන්න ඕනේ. පහළ ඉඳලා ඇවිල්ලා ආයි පහළට ක්‍රොස් වුණා කියලා ගන්නෙ නැහැ. හරි. එහෙනම් මෙයා පහළට ක්‍රොස් වෙද්දී මාකට් එකත් මේ බූලිංග බෑන්ඩ් එකේ ඉහළ ඉඳලා පහළට ඇවිල්ලා අර 20 SMA එක එහෙම නැත්නම් මේ මැදින් තියෙන ලයින් එක පහළට ක්‍රොස් කරන්න ඕනේ. අන්න එහෙම වුණොත් අපි මෙන්න මෙතනදී ට්‍රේඩ් එකට එන්න වෙනවා. මෙතනින් තමයි ක්‍රොසින් එක යන්නේ. ඒ කැන්ඩල් එකෙන් නෙවෙයි ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම තමයි අපි ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. හරි. මෙයා පහළට ක්‍රොස් කරන වෙලාවට මාකට් එකක් ඉහළ ඉඳලා පහළට ඇවිල්ලා අර සිම්පල් මූවින් ඇවරේජ් එක එහෙම නැත්නම් මේකේ තියෙන මැදින් තියෙන ලයින් එක පහළට ක්‍රොස් කරන්න ඕන. මෙයා පහළට ක්‍රොස් කරොත් ඔයා මෙතනදී ඩවුන් ට්‍රේඩ් එකක් දාන්නේ මෙන්න මේ කැන්ඩල් එකෙන් 1 2 3 4 5. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා තියෙනවා. මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. හරි. ඔය විදිහට තමයි මේකෙදි ලෝවර් ට්‍රේඩ් එකකට එන්ට වෙන්නේ. අපි බලමු හයර් ට්‍රේඩ් එකක්. අපි හයර් ට්‍රේඩ් එකකට එන්ට වෙන්නේ මෙන්න මේ වගේ අවස්ථාවකදී. ඔයාලට පේනවා මෙයා 0 ලයින් එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. මෙන්න මෙතනින් ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. දැන් ඒකෙන් ඔයාලට කියවෙන්නේ මාකට් එක අප් වෙනවා කියන එක. මාකට් එක අප් වෙන්න යනවා කියලා ඔයාලට සිග්නල් එකක් හම්බ වෙන්නේ. එහෙනම් ඔයා බලනවා මේ වෙලාවේදී බූලිංග බෑන්ඩ් ඉන්ඩිකේටර් එකේ කොහොමද පෙන්නන්නේ? ඔයාලට පේනවා මෙයා පහළ ඉඳන් ඉහළට ගමන් කරනවා. ඒ ගමන් කරද්දී අර SMA එක නැත්නම් මැදින් තියෙන ලයින් එක මෙන්න මේ විදිහට ක්‍රොස් කරනවා. හරි. එහෙනම් මෙතනනුත් ඔයාලට අප් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් හම්බ වෙනවා. මෙතනනුත් මාකට් එක පහළ ඉඳලා ඉහළට ගමන් කරද්දී මෙන්න මේ ලයින් එක ක්‍රොස් වෙනවා. එහෙනම් මෙතනදී ඔයා මාකට් එක අප් වෙනවා කියන කන්ෆර්මේෂන් එක ගන්නවා. ඔයා මෙන්න මේ කැන්ඩල් එකෙන් තමයි ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. මේ කැන්ඩල් එක හැදිලා ඉවර වුණාට පස්සේ මොකද ඔයා කලින් මේක ක්‍රොස් වෙනවා දැකපු ගමන් ට්‍රේඩර් එන්ට් වෙලා හදිසියෙ හරි ආපස්සට ආවොත් මේ කැන්ඩල් එක මේ ක්‍රොසින් එක නැති වෙනවා. එහෙම වුණොත් ඒ ට්‍රේඩ් එක වැරදි. ඒ නිසා මේක කන්ෆර්ම් වෙනකම්ම ඉඳලා තමයි ඔයා ට්‍රේඩ් එකට එන්ට් වෙන්න ඕනේ. හරි. කන්ෆර්ම් වුණාට පස්සේ තමයි ට්‍රේඩ් එකට එන්ට් වෙන්නේ. එහෙම වුණොත් ඔයා මෙන්න මේ කැන්ඩල් එකෙන් ට්‍රේඩර් එන්ට් වෙලා තියෙන්නේ 1 2 3 4 5. මෙතනින් ට්‍රේඩ් එක ක්‍රොස් වෙලා මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. හරි. මේ ට්‍රේඩ් එක ඔයා වින් කරලා තියෙනවා. එතකොට මෙතන ගත්තොත් මෙන්න මේ හරියේ මෙන්න මේ ලෙවල් එකේ වගේ. එතකොට මෙතන 1 2 3 4 5. මේ ලෙවල් එකට නිකන් මාකට් එක ඇවිල්ලා තියෙනවා. මේ ට්‍රේඩ් එකත් ඔයා වින් කරලා තියෙනවා. මෙතනදී ඔයා ට්‍රේඩ් එකට එන්ට් වෙනවද? නෑ. මෙතනදී ඔයා ට්‍රේඩ් එකට එන්ට් වෙන්නේ නැහැ. මෙතන ඔයාට කන්ෆර්මේෂන් දීලා නැහැ. මෙතනත් ඔයා එන්ට් වෙන්නේ නැහැ. මෙතනත් ඔයාට කන්ෆර්මේෂන් දීලා නැහැ. මෙතනත් ඔයා ට්‍රේඩ් එකට එන්ට් වෙන්නේ නැද්ද? බලමු. හරි. මෙතනත් ඔයා ට්‍රේඩ් එකට එන්ට් වෙන්නේ නැහැ. හේතුව මෙතනින් තමයි කන්ෆර්මේෂන් එක දීලා තියෙන්නේ. මෙතන ඔයාට කන්ෆර්මේෂන් එක නැහැ. ඒ නිසා මෙතනදිත් ඔයා ට්‍රේඩ් එකට එන්ට් වෙන්නේ නැහැ. ඒ තැන් තුනම ඔයා අතාරිනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඉතින් පහුගිය දවස් ටිකේ මට ගේන්න බැරි වුණා වීඩියෝ එකක් දවස් 3ක් 4ක් වගේ යනකම්.
මොකද මගේ ඩිග්‍රී එකේ අසයින්මන්ට් හදනවා මේ දවස්වල. ඒක ටික සබ්මිට් කරගන්නත් ඕන, වීඩියෝස් ගේන්නත් ඕන, අනිත් වැඩ කරන්නත් ඕන. ඉතින් මේ දවස් ටිකේ පොඩි ටයිට් ෂෙඩියුල් එකක් තමයි ගියේ. ඉතින් ඉක්මනටම පුරුදු විදියට වීඩියෝස් අරන් එන්න පටන් ගන්නවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා ඔයාලා හැමෝගෙම. තාම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේමයි බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ආරාධනා කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි එන ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck කියලා විශ් කරනවා. එහෙනම් ඉක්මනටම අපි ආපහු හම්බ වෙමු. good luck.